තාම පාර කරන්න ඕනේ. ජීවිත හානි වෙන්න ඕනේ. එතකොට අඩු ලයයි. මට කොහොම හින්දා එහෙම ඉන්නත් බෑ. මෙහෙම ඉන්නකොට ඩිංගක් හරියයි. ගෙදර කවුද? යකෝ වතුර එක්ක. ගෙදර නැද්ද? ගෙදර කවුද නැද්ද? ඈ පුකා මාමේ. කවුද ඔය කතා කරන්නේ? මේ බ පුකා කරන්නේ එන්න බැයිද? මට මේ ඩිංගිත්තක් කොන්දේ අමාරුව වැඩි වෙලා ඉන්නේ. ඒ හින්දා මං දැන් මේ කොන්දේ අමාරුව අඩු වෙනකන් ඩිංගිත්තක් හාන්සි වෙලා ඉන්නේ. මම මේ රාජ්‍ය සේවකයෙක්. අප්පච්චි කවුද ඉතින් දන්නේ? මං හිතේ තියාගෙන හිටියේ රම්බණ්ඩ ඇවිල්ලා දුම්කල නාට්‍ය හොයාගෙන කියලා. අනේ උඹ දුම්කලේ ගහගන් අමුඩේ. කකුලක් කියනවා. ඔය වැහැල නිකන් තල්ලු කරුවා නම් ඇරෙනවා. ආවා නම් බලන්න. ඒ අප්පේ. සමීපෙට. මාමේ පැඩ්ඩේ පැඩ්ඩේ කියන්නේ පොළොව කක්කා. ගණන් ගන්න එපා. ඈ කවුද මේ? මාමේ මම සේනාධිපති. අප්පච්චියේ ගැත්තා අනුකම්පා කරන්න ඕනේ. අප්පච්චියේ 10,000ක් අනුකම්පා කරන සමා වෙන්න ඕනේ. අනේ අප්පේ කවුද ඉතින් හිතුවේ මගේ පැල් කොටේ දෙයි කියලා උත්තමයා. මේ ලොක්කෝ. අනේ ඇඳ හලෝ. අනේ අප්ප කිව්වා නම් මං එනවා නෑ. කොහොම හරි ඩොක්ක ඩොක්ක අප්පච්චියේ උන්නේ නැහැ. අනේ මාමේ යකෝ මාමේ ඔහොම එන්න. ඒ මොකෑ උන්නේ නැහැ? යකෝ කෝ තෝගේ යන්නේ. අප්පච්චියේ කවුද හිටියේ? අනේ දැන් ඉතින් වසරේ ඉනේ තියෙනවා තේරෙන්නේ නෑ. මේ කොන්දේ අමාරුව හින්දා. ඌ ඇඳගත්තා දැන් ඉතින් විහංගරයක් නැතුව ඉන්න පුළුවන් නෑ..